අපේ ඊළඟ ප්‍රශ්නය අදත් මතකය. අපි මේ ඉංග්‍රීසියෙන් කියන virtual memory කියලා. virtual. මෙහෙමයි කතාව. හොඳට මතක තියාගන්න මේක සාමාන්‍යයෙන් හැදෙන්නේ දෘඩ තැටියේ hard disk එක කිව්වත් හරි. නමුත් අලුතෙන් එන SSD වලත් මේ දේ වෙනවා. ඇත්තම කතාව මේකයි. RAM එකක් තියෙනවනේ අපි. මේ RAM එකේ මතකයේ ඉතා සීමිතයි කියලා ඔයාලා දන්නවා. hard disk එකක් එක සලකලා බලද්දි මෙයා ඉතාම සීමිත මතකයක් තියෙන්නේ. ඉතින් අපි වැඩ කර ගොඩාක් කරනකොට මේ RAM එකේ තමයි මේ හැමදේම ගබඩා වෙන්නේ. එතකොට යම් යම් අපි කරන වැඩ ටික වැඩි වෙනවත් එක්කම මේ RAM එකට ඒක දරා ගන්න බැරි වෙනවා. ඒතර RAM එක කරන්නේ අතන මේක OS එක කරන්නේ මෙහෙයුම් පද්ධතිය මේ වැඩේ කරන්නේ RAM එකේ තියෙන අපි දැනට භාවිතා නොකරන ඒ කියන්නේ ඇක්ටිව් නැති නමුත් අපි ඕපන් කරන් තියන් ඉන්න නමුත් ඇක්ටිව් නැති මතකය එහෙම් පිටින්ම යවනවා hard disk එකේ එක්තරා කොටසකට ගිහිල්ලා යවුවට පස්සේ මේ RAM එකේ තියෙන මතකය තවත් ඉතිරි වෙනවා. ඒතර අපිට අවශ්‍ය වැඩේ ඇක්ටිව් වැඩ ටික ඒ මතකෙන් දාලා කරගන්න පුළුවන්. ඒක ඉවරනාට පස්සේ අපිට නැවතත් අර ඒ කියන්නේ inactive වැඩේ ඒ කියන්නේ ඇක්ටිව් නැති වැඩේ කරගන්න ඕන නම් අපි ආව ඇක්සස් කරපු ගමන් ඒ කියන්නේ ඩබල් ක්ලික් කරපු ගමන් නැත්නම් ඕපන් කරපු ගමන් ෂණික ඔටෝමැටිකලි මෙයා hard disk එකට ගබඩා කරපු තැනින් මෙතනට RAM එක ලෝඩ් කරලා ඒ වැඩේ අපිට ඉදිරියට කරගෙන යන්න ඉඩ දෙනවා. හරිද? කම්පියුටර් එකේ ස්පීඩ් එක මත RAM එකේ මේ කැපැසිටි එක මත නැවත පැමිණීමේ වේගය තීරණය වෙනවා. හරිද? සමහර වෙලාවල් වල කම්පියුටර් එකේ ස්පීඩ් එක අඩු වෙන එක පාටම කළු පාට වෙලා ටික වෙලාවක් ගිහලා තමයි ඒක ලෝඩ් වෙන්නේ. ඒක එහෙම තමයි. හරි ඒක කාරණාවක්. අනිත් කාරණාව තමයි ඔයගොල්ලෝ දැකලා ඇති පරිගණකයක අපි ෂට් ඩවුන් කරනකොට තියෙනවා තවත් ඔප්ෂන් දෙකක් ස්ලීප් සහ හයිබර්නේට් කියලා. එතන මේ හයිබ්‍රිඩ් කියන ඔප්ෂන් එකේදී වෙන්නේ මේ දෙකේම ආසන්නව සමානතාවයක් තියෙනවා. අපි වැඩ කරමින් හිටපු ප්‍රෝග්‍රෑම්ස් ටික එහෙම්ම තියෙද්දි අපි හයිබ්‍රිඩ් or ස්ලීප් කියන ඔප්ෂන් දෙක භාවිතා කරලා කම්පියුටර් එක ඔෆ් කරාට පස්සේ නැවත කම්පියුටර් එක ඔන් කරනකොට අර අපි වැඩ කරමින් හිටපු ටික ඒ විදිහටම කම්පියුටර් එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් ඔය අතරමඟ වැඩ නවත්තලා කරනකොට අපි වැඩ ටික කරලා නිදා ගන්න එහෙම ගියාම අපි කරන්නේ හයිබ්‍රිඩ් සහ ස්ලීප් කර ඔප්ෂන් එක තමයි ගොඩක් යූස් කරන්නේ. යූස් කරලා අපි ඒක ඔෆ් කරලා දානවා කම්පියුටර් එක. නැවතත් උදේ නැගිටලා අපි වැඩ ටික ඉතුරු ටික වැඩ ටික ඒ තැන ඉඳන් කරන් යන්න පුළුවන්. නැත්තම් මොකද වෙන්නේ? නැත්තම් අපිට නෑ ඔක්කොම ටික ආපහු මුල සිට මුල ඕපන් කරගෙන වැඩ ටික කරගන්න වෙනවා. ඒක බාධායිනේ. ඒ නිසා තමයි අර වැඩේ කරන්නේ. හැබැයි ඉතින් පරිගණකයේ වේගය පොඩ්ඩක් තියෙන්න ඕන. නැවතර අපි වැඩ ගොඩාක් කරනවා නම් විශේෂයෙන්ම ග්‍රැෆික් වැඩ මෙහෙම කරනවා නම් ටයි ස්පීඩ් එක තියෙන්න ඕන. හයිබ්‍රිඩ් සහ ස්ලීප් ඔප්ෂන්ස් වලදී නැවත වතාවක් ඕපන් කරද්දී ඔන් කරනකොට ස්පීඩි ඒ ටික ගන්න. නමුත් අවුලක් නැහැ. ටික වෙලාවක් යනකොට ඔය වැඩ ටික ලස්සන සෙට් වෙනවා. නැවත ස්පීඩ් එකට ඇවිල්ලා කරන් යන්න පුළුවන්. හැබැයි අපි ගොඩක් කට්ටිය කතාවක් කියන මේ කතාව එක දිගට හයිබ්‍රිඩ් සහ ස්ලීප් කරන්න එපා. අඩුම තරමේ සතියට වතාවක්වත් කම්පියුටර් එක රීස්ටාර්ට් පරක් දාලා එහෙම නැත්නම් ෂට් ඩවුන් කරලා නැවත මුල සිට ආරම්භ කරන්න කියලා අපි සාමාන්‍යයෙන් කියනවා. නමුත් අපි ඉගෙන ගන්න කාලවල එක දිගට එහෙම ෂට් ඩවුන් කරන්නෙම නැහැ. රීස්ටාර්ට් කරන්නෙම නැහැ. හයිබ්‍රිඩ් සහ ස්ලීප් ඔප්ෂන් එක තමයි යූස් කරන්නේ. මොකද වැඩි නිසා. හරි. ඉතින් ඔන්න අතත් මත ඊළඟ ප්‍රශ්නෙට ඔන්න කෙටි විග්‍රහයක් කෙටි විවරණයක් දුන්නා. මම හිතනවා මේකට හොඳටම ප්‍රමාණවත් කියලා මේ වැඩේට. රයිට්. එහෙනම් අපි ඊළඟ ලෙසන් එකකින් චූටි විවරණයකින් හමුවෙමු. එතෙක් ඔබට සුබ දවසක්.